Hello, welcome to my YouTube channel. Enjoy my life. Good morning. මේ තියෙන්නේ මගේ උදේම ටී එක. ඒකට මම හදාගත්තා රසම රස සමපෝෂ වලින් අක්කල ටිකක්. ඉතින් ඔයාලත් ආස ඇති නේද? <laughs> ගොඩාක් ගුණ කෑමක් ඉතින් උදේට. හරි, ඊට පස්සේ සමපෝෂ ගුලි කෑවට පස්සේ මට තව බඩගින්න. ඉතින් බඩගින්නක් ආවම මම හදාගත්තා එළවලු එහෙම දාපු මැගි නූඩල්ස් එකක්. ඉතින් රස පාටයි නේද? යම්මි. ඊට පස්සේ අපි යන් දවල්ට උයන්න. මම හාල් මස ටිකක් තෙලට බැඳෙන්න දාලා භණ්ඩක් ලූණු අමමිරිස් ඔක්කොම කපාගෙන අනලා ඊට පස්සේ ඒක තෙලට දාගත්තා. මේ තියෙන්නේ ඒක කලවම් කරන අවස්ථාවක්. ඊට පස්සේ මම පරිප්පු එක හදාගන්න පටන් ගත්තා. මේ තියෙන්නේ මගේ උත්කෘෂ්ට පරිප්පුව. ඊට පස්සේ අපි කෑවා. කාලා අපි යමු දැන් ස්ටයිල් වෙන්න ළමයි. මේ තමයි මම මේ යන සැලොන් එක. මේක තියෙන්නේ නල්ලූරුවේ ගෝල් රෝඩ් එක අයිනම තියෙන්නේ. මේකේ ඔයාලට අවශ්‍ය කරන ට්‍රීට්මන්ට්ස් ඔක්කොම තියෙනවා. මේ මම දාලා තියෙන එක facial clean up, oil treatment, conditioner treatment, hair cut, relaxing, hair colour, straight, rebonding ඔක්කොම කරනවා. ගොඩාක් හොඳ සර්විස් එකක් දෙනවා මේ නංගි. මේ තියෙන්නේ මගේ කන්ඩිෂනර් ට්‍රීට්මන්ට් එක ඒ නංගි කරන අවස්ථාවේ මං ගත්ත පුංචි වීඩියෝ එකක්. මේ තියෙන්නේ එයා ඩ්‍රෙස් කරපු බ්‍රයිඩ්ස්ලාගේ ෆොටෝස්. එතකොට මේ තියෙන්නේ එයාගේ සර්ටිෆිකේට්ස්, තව ඩ්‍රෙස් කරපු බ්‍රයිඩ්ස්ලා. ඇත්තටම ගොඩාක් හොඳ නංගි කෙනෙක්. මං රෙකමන්ඩ් කරනවා මේ සැලොන් එකට යන්න කියලා ඔයාලගෙත් මොනා හරි බියුටි පැත්තෙන් වැඩක් කරගන්න තියෙනවා නම්. මේ තියෙන්නේ නංගිගේ නම්බර් එක. හරි. එහෙනම් අපි සැලොන් එකට බායි කියලා පුංචි බඩගින්නක් ආපු නිසා අපි යනවා රෑ කඩයකට. ඒකෙදි අපි ගත්තා උණු උණුවෙන්ම බිත්තර කොත්තු එකක්. ඒකටම ඉතින් බිත්තර ආප්ප දානවා දැකලා කන්න ආස හිතලා බිත්තර ආප්පත් ගත්තා. ඉතින් අදට මගේ පුංචි ව්ලොග් එක ඉවරයි. එහෙනම් හැමෝටම බායි..